මං ආසයි ලංකාවේ හොඳ පොඩ්කාස්ට් කමියුනිටි එකක් හැදෙන්න. මේ පොඩ්කාස්ට් කමියුනිටි එකක් හැදෙන්න ඕනේ, තව කට්ටිය මේකට එන්න ඕනේ. මම කොහොමද ඉගෙන ගත්තේ සහ අපි ආපු පාරේ අපි වරද්දගත්තු තැන් මම කොහොමද ඉගෙන ගනිමින් ඉන්නේ, මේ වැඩේ කොහොමද කන්ටිනියු කරමින් ඉන්නේ සහ වැඩක් ඇත්තටම ටේක් ඔෆ් කරන්න. මේක කොහොමද ඔඩියන්ස් එකක් අතරට ගෙනියන්නේ? මම හිතන්නේ ස්ට්‍රගලින් පාර්ට් එක ඕක. ඔයගොල්ලෝ ඇත්තටම බය වෙන්න ඕනේ නැතිම පාර්ට් එක මොනිටයිසේෂන්. ලෝකේ පොඩ්කාස්ට් තමයි පාවර්ෆුල්ම ඔපිනියන්ස් වලට බලපෑම් කරන්නේ.